මදත්මගේ YouTube චෑනලකට ඔගලන්ට කරන්නේ අලුතෙම එකකවන්් එක ක්‍රියට් කරගන්න කොහොමද කියලා තියම් කොඩ කමෙන්ට්දාලා තිබ්බා බොඩ කොහොමද හරිට හදාගන්න කියලා ඉතිං වාට දැන් මෙ පේන්නේ ඊමේල් එකකවන්් ඩස් ක්‍රියට් යසනේම් වගේ පේපෑල එක සපොට් කරන ඩිපයිස් ටික මෙතනවාගේ බොන්ස් එකකවන්් එකට එන්න කලින් එකකවන්ට හදාගන්න යසනේම් එක දීලා නැත්තවාට ෆේස්බුකෙන් ලොගින් වෙන්න පුළුවන් ටපස ඊමල් ඇඩ්‍රෙස් එක ඊමල් ඇඩ්‍රෙස් එක දීලාට පස්සේ ඇතිනින් වාඩ ක්‍රියට් කන්තින පාස්වර්ඩ් එකක් පාස්වඩ සාමාන්‍යෙන් සිම්බල් හෑෂ් ලකුණුත් එක්ක තමයි ක්‍රියට් කරන්න ඕනි පස්සේ පෝස්ට කෝඩ් එක දාන්න වගේ කන්ට්‍රියගේ පෝස්ට කෝඩ් එක පස්සේ පෝස්ට කෝඩ් එක දාන්න පෝස්ට කෝඩ් එක දාලා ඔයාට පේනවා මෙතන දැ මොන්ස් කවන්් කෝඩ ක්‍රියට් කරගන්න පුළුවන් එලෙසම නවා පේනව ඇති මම සිම්බල එකයි ඒටිකත් එක්ක තම දාන්න පොස්ට කෝඩ් එක පෝස්ට කෝඩ් එක වපන් එකින් යන්න හින්දා මම දාන්න පෝස්ට කෝඩ් එක යුනස්ටේටෝට අනු දෙක ඇත්තුන් සිදාසේ ලොක ශ්‍රී ලංකාවෙන නොට ශ්‍රී ලංකාවේ පෝස්ට කොඩ් දාන්න පුළුව Google ශර්ච් කරලා ඉතින් එක ගෙනම කියන්න යන්න තැන්ක්ස් පෝ රජිස්ටේෂන් කියලා හඳමට පේනවා පොන්ස් කවන්්ටකට පිළිගන්නවා ඒවගේම මෙතනින් නොට පේන මේල්ලකට යන්න පුල මේල්ල එක වෙල තියෙන බොන්ස එක ඔල්මොස් ඩන් කියලා තියෙනවා ඇටව බොන්ස කවන්් කියලා තියෙනවා ඒක කලික් කරන්න කලික්කරපු ගමන් කෙලින්මෙන්ගේ බොන්ස කවන්් එකට බොන්් ඉට පස්සේ එකකවන්් විරිකේෂන් තියන සෙල්ල බොන්සා ඉට පස්සේ ආයි ස්ටාර්ට් නව් ෆෝ ෆ්‍රී කියන මෙතට් එකට යන්න එතනින් වගේ බට්නය ප්‍රෙස් කරන්න පස්සේ වාට බොන්සය යුසනයම එක එකකවන්් එකක් දීලා තියනවා ඒ මෝටල් ටයිටල කොපි කල්ල තියාගන්න ඇති මොකද එක ඉස්සරට වැදගත්වෙනවා ඔයා ට්‍රන්සක්ෂන් කරනකොට ඕන දැ පේනවැති මෙතන මම මේක වෙනස් කරනවා ග්‍රේට් සෙලින්නොත් බෝත් කියන එක ගේට්සින් බෝත් කියල එක වෙනස් කල්ලාට දැන් පේනො ටයිටල් එක එතනින් ක්‍රියේට් කරගෙන යනවා හිට පස්සේ මෙතන ඔ බෝත් කියලා මන් ටයිප් කළ පසේ අයිහැව ඇන ඇග්‍රී කියලා කලෙක් කල්ලා කටිනු සටප් කියනකට යන්න පස්සේ වගේ පස්නේම් එක ලාස්නේම් එක දෙන්න ලස ඇඩ්‍රෙස් එක ඇඩ්‍රෙස් එක සිටිය එක ඉටවස්සේ ප්‍රවන්සිය එක කන්ට්‍රිය එක සිප්ස් කෝඩ් එක දෙන්න මතක තියාගන්න මේක දෙනකොට හරිටම දෙන්න මවා ශ්‍රී ලංකාව විනසින ශ්‍රී ලංකාව තියෙන ඩීටස් දෙන්න මේ විපියන එකත් දාලයන් හින්ද මම මෙතැන්ට ඔවලට පෙන්න්න නොහින්ද මෙතන මේ පෙන්නන්නේ යුනස්ටේට්ටෝට හදලා ශ්‍රී ලංකා නෝට එකට එකදන්න ඔන්න එකත් මට කමෙන්ට කරන්නට මං එකත ඔවලට කියලා දෙන්න ෆෝන් නම්ප එක දාන්න ඔයාලගේ ශ්‍රී ලංකන් ෆෝන් නම්ප එක ඕට දැම් පේන ඇති සිප්කෝඩ් එක දාලා කැනට කලා කනටව සටප් කියන එක බට්නකල් ප්‍රෙස් කරන්න ඉට පස්සේ ලෙස් කස්ටම සොය බ්ලෝද් කියනකට යන්නට පස්ස වගේ පේපන්ට් වෙරිෆිකේෂන් තියෙනවා පේ පැල්ලොට්ට ගන්න පුළුව ස්ට්‍රිප්ටෝට ගන්න පුළුව අපට ඒකන අදාල නැහැ පේ ඉස්සරහ ඩිනියකට අපට ලංක බැංකුට
බැංකුවටම ට්‍රාන්සැක්ෂන් කරගන්න පුළුවන් කියලා. අපි බලමු එක 2021 22 දේවි කියලා. එතකන් අපිට PayPal තමයි මේකෙත් සපෝට් කරන්න වෙන්නේ. ලොගින් දෙන්න. ලොගින් බටන් එක ක්ලික් කරන්න. ලොගින් බටන් එක ක්ලික් කළා. ඔයාලට පේනවා මෙතන සේව් වෙනවා මම නැව දෙනවා. ඊට පස්සේ ඔයාගේ PayPal account එක මෙයාලා ඇඩ් කරගන්නවා. ඔයාලට ඕන මෙතනින් change your disconnect කරන්න පුළුවන් PayPal account එක. අයින් කරලා දාන්නත් පුළුවන්. මෙයාගේ තියෙනවා need advertise items information policies වගේ. ඒ ටික ඕන ඔයාලට කියවලා බලලා continue setup කරන්න. ඊට පස්සේ almost done කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලට නම් ඇමරිකාවේ ඩෙබිට් කාඩ් එකක් එහෙම තියෙනවා නම් ඒක දෙන්න පුළුවන් මේකට. කාඩ් නම්බර් එක මේකට ශ්‍රී ලංකාවේ කාඩ් නම්බර් එක සපෝට් කරන්නේ නැහැ යාළුවනේ ඇත්තටම. මොකද ඔයාලට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. ඔයාලට Payoneer එකේ ඔයාලා දන්න බැංක් හරහා ඔයාලට මේව කරගන්නත් පුළුවන්. හැබැයි මෙතනදී තියෙන කාඩ් නම්බර් එක ඒ කියන්නේ මේගොල්ලන් කොහෙත්ම ලංකා බැංකුවකට සපෝට් කරන්නේ නැහැ. කෙලින්ම අපිට ඒක හරහා තමයි PayPal එකට withdraw එකට යන්න වෙන්නේ. එතන මම දැන් තියෙන හින්දා මම මෙතන ටයිප් කරගෙන යනවා. ඒක ෆෝන් නම්බර් කියලා තියෙනවා. ඔයා ෆෝන් නම්බර් එක අනිවාර්යෙන් ලංකාවේ එක දෙන්න. මොකද පින් කෝඩ් එක අංක 4ක. ඒක එතකොට එයාලා දැනගන්න ඕනේ ඒගොල්ලන්ගේ ටීම් කන්ඩිෂන් වලට එකඟයි. වෙරිෆිකේෂන් කෝඩ් එක මෙතෙන් ටයිප් කරනවා. යන්න එක තුනයි නයි WhatsApp open to pay on items දාලා කියන බටන් එක ක්ලික් කරන්න. new on should add items විදියට මොඩල් දෙන්න. 24 මේකට මේක ලබන ද පොඩි වරනවා සම්පූර්ණ කියලා ගේම් එකක් නම දෙපස්සේ අරගෙන මාස්ටර් එක දෙන්න පුළුවන්. ඒක කෙනෙක් ඩීට් ලේයර් එකක් නැහැ ගන්න පුළුවන්. item shipping returns කළොත් business days කියලා තියෙනවා. මම එතනින් දානවා අපේ යාට සෙට් මගේ කියන දාන post code එක country United and refund available තියෙනවා. ඒක උඩට ඒක තමයි. more information policies ඔයාලට ගන්න පුළුවන් කස්ටමර්ට දැනගන්න මෙන්න මෙච්චර කාලයක තමයි මට මේ